වෙල්කම් ගයිස් කියලා පිළිගන්නවා SLDH කමෙන්ට් YouTube channel එකෙන් තවත් අලුත් එපිසෝඩ් එකකට. මේ වීඩියෝ එක නරඹන ඔයාලා මගේ channel එකට අලුත් යාළුවෙක් නම් දැන්ම පහත තියෙන subscribe button එක press කරලා bell icon එක all දාලා තියාගන්න අමතක කරන්න එපා. මොකද මම අලුතින් වීඩියෝ එකක් upload කරපු ගමන් notification එක කරා ඔයාලා ළඟටම ගෙන්න ගැනීම හැකියාව ඒ මගින් තියෙනවා. එහෙනම් වෙනද වගේම වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. It's been a while since I've seen your face. How you been? I'll admit I really miss this place. Just so you know you haven't been replaced, 'cause I still think of you now like nothing has changed. And we just ඔන්න යාළුවනේ මම අද වීඩියෝ එකකින් ඔයාලට ගෙනාවේ ගොඩක් වැදගත් වෙන VPN ඇප්ලිකේෂන් එකක් ගැන. අපි වැඩි කතා නැතුව බලමු මොකද්ද ඒ ඇප්ලිකේෂන් එක කියලා. මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න ඔයාගේ Google Play Store app එක ඕපන් කරගෙන search bar එකේ secure VPN කියලා search කරගන්න. මම මේක කලින් search කරගෙන තියෙන හින්දා මම මෙතන secure VPN කියන එක දීලා ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගන්න යනවා. මෙහෙම ගියාට පස්සේ ඔයාලට ඉස්සෙල්ලම බලා ගන්න පුළුවන් නිල් පාට ලෝගෝ එකක් එක්ක secure VPN කියලා ඇප්ලිකේෂන් එක ඇවිල්ලා තියෙනවා. මේක ඔයාගේ මොබයිල් එකේ ඉන්ස්ටෝල් කරගන්න. මම මේක කලින් ඉන්ස්ටෝල් කරගෙන තියෙන නිසා මම ආයේ මේක ඉන්ස්ටෝල් කරගන්න යන්නේ නැහැ. ඔයා මේ ඇප්ලිකේෂන් එක ඉන්ස්ටෝල් කරගෙන ඉවරලා ඕපන් කරගන්න. ඕපන් කරගත්තාම මෙන්න මෙහෙම ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන්. දැන් අපිට බලා ගන්න පුළුවන් මේ ඇප්ලිකේෂන් එක ඕපන් වෙලා තියෙනවා. අපි ඉස්සෙල්ලාම මේක කරන්න ඕනේ settings ටික හදා ගන්න ඕනේ. ඒකට ඔයා ඉස්සෙල්ලාම මේ කෙරවලේ තියෙන තුනේ icon එක උඩ එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ බලා ගන්න පුළුවන් ටැග්ස් ගොඩක් මේකේ settings කියන ටැග් එකට යන්න. ඒකේ ගියාට පස්සේ පළවෙනි ඔප්ෂන් 4 ඔයාගේ ටික් වෙලා නම් තියෙනවා ඒ විදිහටම තියන්න. අන්ටික් වෙලා නම් තියෙන්නේ ඔයා මේක ටික් කරගන්න ඕනේ. ඔයා මේක අනිවාර්යයෙන්ම ටික් කරගන්න ඕනේ. එතකොට තමයි ඔයාට මේ ඇප්ලිකේෂන් එක ඔයාගේ මොබයිල් එකේ රන් කරන්න පුළුවන් වෙන්නේ. අපි ඊට පස්සේ මේ ස්ක්‍රීන් එකෙන් බෑක් වෙමු. එතකොට මෙන්න මේ වගේ ඔයාගේ මේන් ඩිස්ප්ලේ එකට ආපහු වෙනවා. මෙතන ඊට පස්සේ ඉහළ කෙරවලේ දෙවෙනියට තියෙන අයිකන් එක උඩ ක්ලික් කරලා ඔයාට වැඩිපුරම සිග්නල් තියෙන කන්ට්‍රි එක සිලෙක්ට් කරගන්න ඕනේ. මම නම් මේක ඔයාලට රෙකමන්ඩ් කරන්නේ ඔටෝ සිලෙක්ට් කියලා තියෙන එක සිලෙක්ට් කරගන්න කියලා. මොකද විටින් විට සිග්නල් කියන එක වෙනස් වෙන නිසා මෙතන අපි දැනට තියෙන කන්ට්‍රි එක දුන්නොත් සමහර විට අපේ වෙලාවකට ඒ කන්ට්‍රි එකට උනත් සිග්නල් නැති වෙන්න පුළුවන්. මම මේකේ ඔටෝ සිලෙක්ට් කියන එක දීලා මේක කනෙක්ට් කරගන්නවා. ඔයාලට බලන්න පුළුවන් දැන් මේ ඇප්ලිකේෂන් එක රන් වෙනවා. මෙන්න මේ ආකාරයෙන් තමයි මේ secure VPN කියන ඇප්ලිකේෂන් එක කනෙක්ට් කරගන්නේ. ගොඩක්ම ස්පීඩ් එකකින් ඔයාලට වෙනත් වෙබ් බ්‍රවුසර්ස් ඔයාගේ පැකේජ් එක හරහාම යන්න පුළුවන්කම හැකියාව මේ ඇප්ලිකේෂන් එකෙන් ඔයාලට ලැබෙනවා. ඉතින් යාළුවනේ අද මම ගෙනාපු වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් සමු ගන්නම්. ඔයාලට සුබ දවසක්.